සුබ දවසක් කියලා පිළිගන්නවා ඔයාලා හැම කෙනෙක්වම වෙනද වගේම අදත් මගේ YouTube channel එකට. ඔන්න අද මම කතා කරන්න වීඩියෝ එකෙන් script to video එකක් AI technology එක පාවිච්චි කරලා කොහොමද ලේසියෙන්ම generate කරගන්නේ කියලා. ඒ වගේම තමයි මම මේ වීඩියෝ එකේදී කියා දෙන දේවල් ටික ඕගොල්ලෝ හරි විදිහට use කරොත් ඕගොල්ලන්ට පුළුවන් YouTube channel එකකට ඕන කරන content පවා මේ website එක පාවිච්චි කරලා create කරගන්න. අපි වැඩි කතා නැතුව යමු බලන්න මොකද්ද මේ website එක කියලා. අද මම කතා කරන වෙබ්සයිට් එක තමයි මේ පික්ටරි කියලා කියන්නේ. පික්ටරි වෙබ්සයිට් එකේ ඉන්ටර්ෆේස් එක මේන්ලි අපිට මෙන්න මේ විදිහට තමයි බලා ගන්න පුළුවන්කම තියෙන්නේ. ඒ වගේම තමයි වීඩියෝ එකේ ඉතුරු ටිකට යන්න කලින් ඕගොල්ලෝ මාව තාම subscribe කරලා නැත්නම් මේ දැන්න පල්ලෙහා තියෙන subscribe button එක click කරලා මම දාන හැම වීඩියෝ එකකම touch එකේ ඉන්න. පික්ටරි වෙබ්සයිට් එකේ මේ ස්ක්‍රීන් ඉන්ටර්ෆේස් එක ගැන මම වැඩි කතා කරන්න යන්නේ. අපි බලමු කොහොමද ස්ක්‍රිප්ට් එක ඉම්පෝර්ට් කරලා වීඩියෝ එකක් ලේසියෙන්ම මේ වෙබ්සයිට් එක through හදාගන්න කියලා. ඒ වගේම තමයි අපිට මේ පික්ටරි කියන වෙබ්සයිට් එකේ paid version එකක් වගේම free trial version එකක් විදිහට අපිට version දෙකකින් බලා ගන්න පුළුවන් වෙනවා. ඕගොල්ලෝ මේ වීඩියෝ එක බලලා ඕගොල්ලන්ට හිතෙනවා නම් පික්ටරි කියන වෙබ්සයිට් එකෙන් වඩා ගන්න පුළුවන් කියලා හිතෙනවා නම් මෙන්න මේ pricing වලට ගිහින් ඒගොල්ලන්ගේ තියෙන ඕගොල්ලන්ට ගැලපෙන version එකක් මෙතනදී buy කරගැනීමේ හැකියාව තියෙනවා. හරි, මම පෙන්නන්නම් කොහොමද අපි free version එක use කරලා වීඩියෝ එකක් create කරගන්න කියලා. මම මෙතනදී මේ free trial කියන ටැබ් එක උඩ ක්ලික් කරගන්නවා. ක්ලික් කරගත්තට පස්සේ අපි මෙන්න මේ විදිහේ ෆෝම් එකකට අරන් එනවා. මේ ෆෝම් එකේදී ඔයගොල්ලෝ සාමාන්‍ය වෙබ්සයිට් එකකට sign in වෙනවා වගේම ඔයගොල්ලන්ට පුළුවන් ඔයගොල්ලන්ගේ ඊමේල් පාස්වර්ඩ් මේකට දීලා කන්ටිනියු කරන්න. ඊට පස්සේ ඔයගොල්ලන්ව මෙන්න මේ විදිහේ ස්ක්‍රීන් එකකට අරන් එනවා. මෙතනදී අපිට ඕන කරන්නේ script to video කියන මේ ඔප්ෂන් එක. මම මේකින්ද මෙන්න මෙතනට අදාළ මේ proceed කියන බටන් එක උඩ ක්ලික් කරගන්නවා. ඊට පස්සේ ඕගොල්ලන්ගේ මෙන්න මේ විදිහට තවත් page එකකට අරන් එනවා. මෙතනදී ඕගොල්ලන්ට පුළුවන් ඕගොල්ලන්ගේ වීඩියෝ එකේ නම එහෙම නැත්නම් වීඩියෝ එකට අදාළ topic එක මෙන්න මෙතන type කරගන්න පුළුවන්. ඊට පාතින් ඕගොල්ලන්ට පුළුවන් ඒකට අදාළ script එක මෙතනදී type කරගන්න. ඒ වගේම තමයි මෙතනදී ඕගොල්ලන්ට පුළුවන් chat GPT කියන chat bot එක use කරලා මෙතනට script එකක් හදාගන්න. නැත්නම් ඕගොල්ලන්ට පුළුවන් සාමාන්‍ය විදිහටම script එකක් මෙතනට හදාගන්න. මම මෙතනදී chat GPT වලින් හදාගත්ත පොඩි script එකක් මම මේ script එක මෙන්න මේ විදිහට copy paste කරලා මෙන්න මේ විදිහට මෙන්න මෙතනට enter කරගන්නවා. මේ විදිහට. ඊට පස්සේ මම මේකට දෙනවා නම YouTube කියලා. ඕගොල්ලන්ට පුළුවන් ඕගොල්ලන්ට අදාළ ටොපික් එක මෙන්න මෙතනට මේ විදිහට එන්ටර් කරන්න. මම මේ YouTube වලට අදාළ වීඩියෝ එකක් මෙතන ක්‍රියේට් කරන හින්දා මම මෙතන YouTube කියලා මෙතන උඩින්ම දුන්නා. ඊට පස්සේ ඔයගොල්ලන්ට පුළුවන් මෙන්න මේ පැත්තෙන් තියෙන මේ proceed කියන බටන් එක උඩ ක්ලික් කරගන්න. ක්ලික් කරගත්තට පස්සේ ඕගොල්ලන්ගේ මෙන්න මේ වගේ ටෙම්ප්ලේට් තියෙන තවත් page එකකට අරන් එනවා. මෙන්න මේ page එකේදී ඕගොල්ලන්ට පුළුවන් ඕගොල්ලන්ගේ වීඩියෝ එකට අවශ්‍ය මොන විදිය ටෙම්ප්ලේට් එකක්ද කියලා මෙන්න මෙතනදී සිලෙක්ට් කරගැනීමේ අවස්ථාව තියෙනවා. මෙතනදී ඕගොල්ලන්ට පුළුවන් ඕගොල්ලන්ගේ mouse point එක මෙන්න මේ මොකක් හරි එක ටෙම්ප්ලේට් එකකට අරන් ගියාට පස්සේ ඕගොල්ලන්ට බලා ගන්න පුළුවන් වෙනවා ඒක මොන විදිහේ ටෙම්ප්ලේට් එකක්ද කියලා. මෙන්න මේ විදිහට ඕගොල්ලන්ට එකින් එකට ගිහින් ඕගොල්ලන්ට කැමති විදිහට මෙතනදී කැමති ටෙම්ප්ලේට් එකක් මේ විදිහට හොයාගන්න පුළුවන්කම තියෙනවා. මම මෙතනදී මෙන්න මේ ටෙම්ප්ලේට් එක සිලෙක්ට් කරගන්නවා. මෙන්න මේ විදිහට සිලෙක්ට් කරගත්තට පස්සේ ඕගොල්ලන්ට පුළුවන් ඕගොල්ලන්ගේ වීඩියෝ එකේ aspect ratio එක හදාගන්න. ඒ කියන්නේ ඕගොල්ලෝ YouTube වගේ platform එකකට දානවා නම් ඕගොල්ලෝ මේ හදන වීඩියෝ එක ඕගොල්ලන්ට පුළුවන් මේ 16:9 කියන aspect ratio එක use කරන්න. එහෙම නැත්නම් ඕගොල්ලෝ ඕගොල්ලන්ගේ content එක හදන්නේ TikTok වල හරි Facebook story එකක් වගේ විදිහට නම් ඕගොල්ලන්ට පුළුවන් මේ 9:16 කියන මෙන්න මේ aspect ratio එක පාවිච්චි කරන්න. එහෙම නැත්නම් ඕගොල්ලෝ Facebook එකේ සාමාන්‍ය වීඩියෝ එකක් විදිහට දාගේ මේක අප්ලෝඩ් කරන්න හිතන් ඉන්නවා නම් ඕගොල්ලන්ට පුළුවන් 1:1 කියන මේ aspect ratio එක පාවිච්චි කරන්න. මම මෙතනදී මේක 16:9 කියන aspect ratio එකට මේ විදිහට දාගෙන කන්ටිනියු කරගන්නවා. කන්ටිනියු කරගත්තට පස්සේ මෙන්න මේ විදිහට ඕගොල්ලන්ට අදාළ වීඩියෝ එක ඇනලයිස් වෙනවා බලා ගන්න පුළුවන්කම තියෙනවා. ඊට පස්සේ ඕගොල්ලන්ව මෙන්න මේ විදිහේ අලුත් page එකකට අරන් එනවා. මෙතනදී ඕගොල්ලන්ට බලා ගන්න පුළුවන් වෙනවා මේ පැත්තෙන් ඕගොල්ලන්ගේ ස්ක්‍රිප්ට් එකට අදාළ වීඩියෝ එක ජෙනරේට් වෙලා තියෙනවා. ඒ වගේම තමයි මේ පැත්තෙන් බලා ගන්න පුළුවන් වෙනවා ඕගොල්ලෝ දුන්න ස්ක්‍රිප්ට් එක සීන්ස් කිහිපයකටම ඒගොල්ලෝ හදාගෙන තියෙන විදිහ. මම මෙතනදී දුන්නේ YouTube වලට අදාළ ස්ක්‍රිප්ට් එකක්. ඕගොල්ලන්ට බලා ගන්න පුළුවන් වෙනවා මෙතන පැත්තෙන්
ඒ YouTube එකට අදාළ වීඩියෝස් එහෙම මේකේ තියෙනවා කියලා අපිට පේන්න තියෙනවා. අපි බලමු ඉස්සරහට අපිට මේ මෙතනදී මොන වගේ වීඩියෝ එකක්ද ජෙනරේට් වෙලා තියෙන්නේ කියලා. හරි, ඒ වගේම තමයි අපිට මේ පැත්තෙන් බලාගන්න පුළුවන් වෙනවා ටැබ්ස් කිහිපයක්. ඒ කියලා කියන්නේ මේගොල්ලෝ මේ AI ටෙක්නොලොජි එකෙන් ජෙනරේට් කරපු මේ වීඩියෝ එක අපිට පුළුවන් අපිට ඕන විදිහට තව දුරටත් මේක කස්ටමයිස් කරගන්න. අපි මෙතනදී මේ විෂුවල් කියන ටැබ් එකට ගියොත් ඕගොල්ලන්ට බලා ගන්න පුළුවන් වෙනවා ඕගොල්ලන්ගේ YouTube කියන කීවර්ඩ් එකට අදාළව මේගොල්ලෝ මෙතනදී වීඩියෝස් කිහිපයක්ම මෙතනදී දීලා තියෙනවා. ඕගොල්ලන්ට පුළුවන් මොකක් හරි මෙතන ගැලපෙන්නේ නැති වීඩියෝ එකක් තියෙනවා නම් ඕගොල්ලන්ට පුළුවන් මෙන්න මෙතනින් ඒක මෙන්න මේ විදිහට සිලෙක්ට් කරලා ඇඩ් කරගන්න. මේක ඕගොල්ලන්ගේ එකින් එකට මෙන්න මේ පල්ලෙහා තියෙන වීඩියෝස් වලට එකින් එකට ගිහින් ඕගොල්ලන්ට පුළුවන් මැච් වෙන්නේ නැති මොකක් හරි වීඩියෝ එකක් තියෙනවා නම් මෙතන ඕගොල්ලන්ට පුළුවන් ඒක මෙන්න මෙතන මේ විෂුවල් කියන එකෙන් මෙන්න මේ වීඩියෝස් වලින් තෝරලා මෙතනට ඇඩ් කරගන්න. ඒ වගේම තමයි ඕගොල්ලන්ට පුළුවන් වීඩියෝ එකක් මොකක් හරි මෙතනට සර්ච් කරලා ඇඩ් කරගන්න. ඕගොල්ලෝ මෙතන මොකක් හරි එකක් සර්ච් කරලා ඕගොල්ලන්ට පුළුවන් ඒකත් මේ විදිහට මෙතනින් අර විදිහටම ඇඩ් කරගන්න. ඒ වගේම තමයි alignments කියන ටැබ් එකට ගියොත් ඕගොල්ලන්ට පුළුවන්කම තියෙනවා මේකට stickers emoji වගේ දේවලුත් මේකට මෙන්න මේ විදිහට එකතු කරගන්න. ඒ වගේම තමයි අපි audio වලට යන් audio වලට ගියාට පස්සේ අපිට බලා ගන්න පුළුවන් වෙනවා මෙන්න මෙතනදී අපිට මෙතනින් apply කියලා මෙතන මේ වැටලා තියෙන්නේ මේ වෙලාවේ මේකට apply වෙලා තියෙන background music එක. ඕගොල්ලන්ට අවශ්‍ය නම් වෙන background music එක මොකක් හරි ඕගොල්ලන්ට පුළුවන් මෙන්න මෙතනින් පල්ලෙහාට scroll කරලා මෙතන තියෙන ඕනම background music එකක් මේකට import කරගන්න. ඒ වගේම තමයි මෙන්න මෙතන voice over කියන එකට ගියොත් ඒ කියන්නේ ඕගොල්ලෝ මොකක් හරි මේක YouTube එකට දාන්න ඕන වීඩියෝ එකක් නම් ඕගොල්ලන්ට පුළුවන් යටින් යවන්න voice over එකක්. ඒ කියලා කියන්නේ මොකක් හරි මේල් හරි ෆීමේල් හරි voice එකකින් ඕගොල්ලන්ට පුළුවන් voice over එකක් මේකට enter කරගන්න. මෙන්න මෙතනදී voice කිහිපයක් මෙතනදී මේ විදිහට බලා ගන්න පුළුවන් වෙනවා. ඕගොල්ලන්ට පුළුවන් මෙතනදී කැමති මේල් හරි ෆීමේල් හරි voice එකක් මෙතනට enter කරගන්න. මම මෙතන උඩ තියෙන මේ Aiden mail කියන voice එක මේකට මෙන්න මේ විදිහට apply කරගන්නවා. ඒ වගේම තමයි ඕගොල්ලන්ට text වෙනස් කරගන්න ඕන නම් මෙන්න මෙතන text ටැබ් එක පාවිච්චි කරන්නත් පුළුවන්කම තියෙනවා. මම මේකේ තියෙන හැම දෙයක් ගැනම වැඩි කතා කරන්න යන්නේ නැහැ. මම මේකේ අවශ්‍ය බේසික් දේවල් ටික විතරයි ඔයගොල්ලොත් එක්ක ෂෙයා කරගන්නේ. ඊට පස්සේ ඒ දේවල් ටික ඒ විදිහට කරගත්තට පස්සේ අපිට පුළුවන්කම තියෙනවා මේ පැත්තෙන් තව තවත් දේවල් ටිකක් කරගන්න. ඒ කියලා කියන්නේ ඕගොල්ලන්ට මේ වීඩියෝ එකේ අතරමැද්දේ ප්ලේ වෙන ට්‍රාන්සිෂන් එක වෙනස් කරගන්න ඕන නම් ඕගොල්ලන්ට පුළුවන් මෙන්න මෙතන වීඩියෝ එක මැද්දේ තියෙන මෙන්න මේ අයිකන් එකට ඇවිල්ලා ක්ලික් කරගත්තට පස්සේ ඕගොල්ලන්ට පුළුවන් මේගොල්ලෝ මෙතන දීලා තියෙන ට්‍රාන්සිෂන් වලින් කැමති ට්‍රාන්සිෂන් එකක් මේකට ඇඩ් කරගන්න. ඒ විදිහට ඕගොල්ලන්ට පුළුවන්කම තියෙනවා මෙන්න මේ හැම වීඩියෝ එකකටම මෙන්න මේ ට්‍රාන්සිෂන් ඕගොල්ලන්ට ගැලපෙන විදිහට හදාගන්න. ඒ වගේම තමයි ඕගොල්ලන්ට මොකක් හරි වීඩියෝ එකක් trim කරගන්න අවශ්‍යතාවයක් තියෙනවා නම් ඕගොල්ලන්ට පුළුවන් මෙන්න මේ trim කියන ටැබ් එක පාවිච්චි කරලා මෙන්න මේ විදිහට ඒක ඕන තැනින් මෙන්න මේ විදිහට trim කරගැනීමේ හැකියාව පික්ටොරියලා මේකට ඇඩ් කරලා තියෙනවා. ඒ වගේම තමයි audio වලින් ඇඩ් කරගත්ත voice over එක නැතුව ඕගොල්ලන්ට මොකක් හරි ඕගොල්ලන්ගේ voice එකක් මේකට අප්ලෝඩ් කරගන්න ඕන නම් ඕගොල්ලන්ට පුළුවන් මෙන්න මේ add voice over කියන මෙන්න මේකට ටැබ් එකට ගිහින් මෙන්න මෙතනින් අප්ලෝඩ් යටතේ මේකට ඇඩ් කරගන්න. ඒ වගේම තමයි මේ වෙලාවේ ඔයගොල්ලන්ට රෙකෝඩ් කරලත් මේකට voice over එකක් මෙන්න මෙතන මේ record voice over කියන ටැබ් එක උඩ ක්ලික් කරලා මේකට import කරගන්න පුළුවන්කම තියෙනවා. මේ විදිහට මේ දේවල් ටික හදාගත්තට පස්සේ ඕගොල්ලන්ට පුළුවන් ඕගොල්ලන්ගේ වීඩියෝ එකේ ප්‍රිවිව් එකක් බලා ගන්න. ඊට පස්සේ මෙන්න මෙතන මේ තියෙන ප්‍රිවිව් වෙන ටැබ් එකට ගියාට පස්සේ අදාළ වීඩියෝ එකට අදාළ ප්‍රිවිව් එක මෙන්න මේ විදිහට බලා ගන්න. මම ඇඩ් කරපු ස්ක්‍රිප්ට් එකට අදාළව වීඩියෝ එක මෙන්න මේ විදිහට තමයි මෙතනට import ලා තියෙන්නේ. And comment on videos. It was created in February 2005 by 3 former PayPal employees, Chad Hurley, Steve Chen, and Jod Kareem. හරි මම මේක මෙතනදී ක්ලෝස් කරගන්නවා. ක්ලෝස් කරගෙන අපි බලමු මේ විදිහට අපි හදාගත්ත එක කොහොමද අපේ PC එකට ඩවුන්ලෝඩ් කරගන්න කියලා. ඒකට කරන්න තියෙන්නේ මෙන්න මෙතන ප්‍රිවිව් වලට එහා පැත්තෙන් තියෙන මෙන්න මේ ඩවුන්ලෝඩ් කියන අයිකන් එක උඩ ක්ලික් කරලා මෙන්න මේ වීඩියෝස් කියන එක උඩ ක්ලික් කරගත්තට පස්සේ ඕගොල්ලන්ට පුළුවන්කම තියෙනවා ඔයාලට පුළුවන්කම තියෙනවා වීඩියෝ එක මෙන්න මේ විදිහට ඕගොල්ලන්ගේ PC එකට ලේසියෙන්ම ඩවුන්ලෝඩ් කරගන්න. ඊට පස්සේ ඔයාලට පුළුවන් ආයෙමත් මේ ඩවුන්ලෝඩ් කියන ටැබ් එක උඩ ක්ලික් කරගන්න. මෙන්න මේ විදිහට ඊට පස්සේ ඕගොල්ලන්ගේ PC එකට මේක ලේසියෙන්ම ඩවුන්ලෝඩ් වෙනවා.
එන්න ඒ විදිහට තමයි මේ පික්ටර් කියන වෙබ්සයිට් එක පාවිච්චි කරලා වීඩියෝ එකක් ලේසියෙන්ම ක්‍රියේට් කරගන්නේ. ඒ වගේම තමයි මේ වීඩියෝ එකේ අඩුපාඩු තියෙනවා නම් ඒකත් පල්ලෙහා කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් එකක් දාන්න. ඒ වගේම තමයි මම කතා කරපු දේවල් වලටත් වඩා දෙයක් ඕගොල්ලෝ දන්නවනම් ඒකත් පල්ලෙහා කමෙන්ට් සෙක්ෂන් එකේ අනිවාර්යයෙන්ම කමෙන්ට් එකක් දාන්න. ඒ වගේම තමයි මගේ channel එක subscribe කරලා නැත්නම් අනිවාර්යයෙන්ම subscribe කරන්න අමතක කරන්න එපා. එහෙනම් අදට ගිහින් එන්නම්. තවත් දවසක මේ වගේම වටින වීඩියෝ එකකින් හම්බෙනකන් ඔයාලා හැම කෙනෙක්ටම ජය වේවා.